අපේ හුස්ම කොහෙන්වත් බ්ලොක් වෙන්නේ නැහැ. ඒ නිසා තමයි මේවට ස්වර ශබ්ද vowel sounds කියලා කියන්නේ. මම හිතනවා දැනට ඔයගොල්ලෝ ලියාගත්තද? මම විනාඩියක් වගේ කාලයක් දෙන්නම් මේ ටික ලියා ගන්න. දැන් ඔන්න දන්නවා English alphabet එකේ අකුරු 26ක් තියෙනවා. ඒක කොටස් දෙකකට බෙදුනහම vowel letters වගේම consonant letters කියලා කොටස් දෙකකට බෙදා ගන්න පුළුවන්. එකක් ස්වර අකුරු, නේද? vowel letters කියන්නේ ස්වර අකුරු. consonant letters කියලා කියන්නේ ව්‍යංජන අකුරු. ඊළඟට අකුරු විතරක් නෙමෙයි ශබ්දත් තියෙනවා. ස්වර අකුරු විතරක් නෙමෙයි ස්වර ශබ්දත් තියෙනවා. vowel letters විතරක් නෙමෙයි vowel sounds උත් තියෙනවානේ. ඒක අපි ඉගෙන ගත්තා. vowel letters කියන්නේ A E I O U කියන අකුරු පහ. මම මේ ඔයාලා ලියනකම් මේ නැවත මතක් කරන්නේ. රිපීට් කරන්න. vowel sounds කියලා කියන්නේ සිංහල හොඩිය අකුරු ටික ශබ්ද විදිහට මතක තියාගන්න එක. අකුරු විදිහට නෙමෙයි ශබ්ද විදිහට මතක තියාගන්න එක තමයි කරන්න ඕනි. vowel sounds මතක තියාගන්න. ඉතින් හොඳට මතක තියාගන්න මේ දේවල්. හරි. ඔයගොල්ලෝ ලියලා ඉවරද? හරි. word starts with a vowel sound. word starts with a vowel sound. මේක වඩාත් හොඳයි words start s දාන්න නැතුව words start with a vowel sound කියලා තිබුණා නම් topic එක වඩා හොඳයි. මට එතන වැරදිලා කමක් නැහැ. මේ විදිහට ගැටලුවක් නැහැ. word starts with a vowel sound. vowel sound එකකින් පටන් ගන්න වචනය. හරි. ස්වර ශබ්දකින් පටන් ගන්න වචන මොනවද? ස්වර ශබ්ද මේ උඩින් රතු පාටින් වටනවා. ස්වර ශබ්ද කියන්නේ මෙන්න මේවා. හරි. ස්වර ශබ්දකේ and කූඹියට අපි කියනවා and කියලා. and කියන වචනේ පටන් ගන්න ස්වර ශබ්දයකින් නේ. and කියන word එක starts with vowel sound. හරි. මේ and කියන වචනේ start වෙන්නේ vowel sound එකකින්. and කියලා pronounce කරනකොට ඔයාලට තේරෙනවා එතනදී එන්නේ vowel sound එකක්. vowel sound එකකින් තමයි and කියන වචනේ උච්චාරණය කරන්නේ, pronounce වෙන්නේ. ඊළඟට තව වචනයක් ගමු egg කියනකොට e කියන sound එක. sound එක තමයි අපි බලන්නේ letter එක නෙමෙයි. දැන් මේ letter එක ගැන නෙමෙයි අහන්නේ. මම අහුවේ vowel letter එක ගැනද vowel sound එක ගැනද? මම අහන්නේ vowel sound එක ගැන. vowel letter එක ගැන නෙමෙයි. මේක හරියට මේ සිංහල definition එකට අනුව උඩ English එක ලියන්න පුළුවන්. words start with a vowel sound. හරි. ඒක තමයි ගැලපෙනම definition එක English වලින්. මේ තියෙන විදිහට ප්‍රශ්නයක් නෑ. ස්වර ශබ්දයකින් පටන් ගන්නා වචන and egg ඊළඟට ice cream කියන sound එක තමයි ice cream කියන වචනේ pronounce කරද්දී එන්නේ කියන sound එක. කියලා කියන්නේ vowel sound එකක්. ice cream ඊළඟට owl කියන්නේ බකමූණ. owl කියන්නේ බකමූණ. හරි. owl ඊළඟට umbrella එහෙම නෙමෙයි. umbrella අර පුරුද්දට කියවන්න එපා umbrella කියලා. umbrella වල දාන වචනයක් umbrella. pronunciation දැන් බලන්න දැන් මේ u අකුර තිබුණට pronunciation එක මොකක්ද? දැන් මෙතනදී අපි ගියානේ මෙන්න මේ අකුරු ටික ගත්තට පස්සේදී මේ a e i o u කියන අකුරු පහ ගත්තට පස්සේ මේකෙන් හැදෙන්න පුළුවන් sounds නෙමෙයි. දැන් a අකුරෙන් o කියන sound දැන් ඕස්ට්‍රේලියා කියලා ලියනකොට o අකුරෙන් නෙමෙයිනේ පටන් ගන්න. a අකුරෙන් නේ ඕස්ට්‍රේලියා කියලා ලියද්දී අපි a අකුරෙන් start කරන්නේ. ඒ නිසා මේ අකුරු පහෙන් වෙන sound එකක් එන්න පුළුවන්. දැන් u අකුරෙන් u කියන sound එක නෙමෙයි මෙතනදී ආවේ. කියන sound එක. umbrella එහෙම වෙන්න පුළුවන්. අර ඒක හොඳට මතක තියාගන්න. u අකුරෙන් හැම වෙලේම u කියන sound එක නෙමෙයි. දැන් under කියලා කියනකොටනේ ugly කියනකොට එනේ කියන sound එකනේ. umbrella කුඩය. හරි. ලියා ගන්න ස්වර ශබ්දයකින් පටන් ගන්නා වචන. හොඳට මතක තියාගන්න මේ ටික. ස්වර ශබ්දයකින් පටන් ගන්නා වචන and egg ice cream owl umbrella මේ ටික ලියා ගන්න කක්කා. ලියලා ප්‍රොසෙස් කරන්න. දැන් ඔයාලට මේකේ අපහැදලි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම chat එකේදී අහන්න නැත්නම් mic එක on කරලා ඉවරලා අහන්න. දැන් මේවා පටන් ගන්න vowel letter එකකින් වගේම vowel sound එකකින් vowel letter එකකින් වගේම මේ වචන හැම එකක්ම start කරන්නේ vowel letter එකකින් වගේම vowel sound එකකින්. අපි අද ඉගෙන ගන්නවා vowel letter එකක් තිබුණත් එන්නේ consonant sound එකක්. එහෙම වචනත් ඉගෙන ගන්නවා. ලියලා ඉවරද? Have you finished writing letters? Consonant letters. එතකොට මේ consonant letters ඉගෙන ගත්ත වගේම අපි ඉගෙන ගන්නවා consonant sounds. මොනවද consonant sounds කියලා කියන්නේ? ව්‍යංජන ශබ්ද.
දැන් ස්වර ශබ්ද ඉගෙන ගත්තනේ. vowel sounds ඉගෙන ගත්තනේ. ඒතර consonant sounds කියන්නේ මොනවද? මේක සරලව මතක තියාගන්න ඔයාලා මේ මූලිකව ඉංග්‍රීසි ඉගෙන ගන්න අය විදිහට මුලින් ඉඳන් මෙහෙම සරලව මතක තියාගන්න මේ විදිහට ව්‍යංජන ශබ්ද එහෙම නැත්නම් consonant sounds මේවා අපි ඉංග්‍රීසි වලින්ම මතක තියාගන්න ව්‍යංජන ශබ්ද ස්වර ශබ්ද කියලා මතක තියාගන්නට වඩා ලස්සනයිනේ vowel sounds and consonant sounds එහෙම දැන් ඔලුවට දාගමු ඈ දැන් මම ව්‍යංජන ශබ්ද ස්වර ශබ්ද කියලා කියන්නේ නැහැ ඊට පස්සේ vowel sounds and consonant sounds ඊට පස්සේ ඒ විදිහට තමයි කතා කරන්නේ හරි එතකොට consonant sounds කියන්නේ මොනවද සරලව මතක තියාගන්න consonant sounds කියලා කියන්නේ අපි අර ඉගෙන ගත්තු අ ඈ ඊ ඌ ඒ ඕ කියන ස්වර ශබ්ද හැර අනිකුත් ඕනෑම ශබ්දයක් consonant sound එකක් බවට පත් වෙනවා උදාහරණයක් විදිහට teacher කියන වචනය start වෙන්නේ vowel sound එකකින්ද consonant sound එකකින්ද මට කියන්න කට්ටිය teacher vowel sound එකක්ද consonant sound එකක්ද consonant sound එකක් මොකද teacher කියන වචනේ අ ඈ ඊ ඌ ඒ ඕ කියන vowel sound එකක් නැහැ දැන් මම කියන වචන ටික consonant ද vowel ද කියන්න මයික් එක on කරන කට්ටිය එහෙම කියන නැති අය consonant නම් C දාන්න vowel නම් V දාන්න හරි ටක් ගාලා chat එකට අත තියාගෙන ඉන්න මං කියන වචනේ consonant sound එකකින්ද start වෙන්නේ vowel sound එකකින්ද ඔය කියලා ඔයාලා කියන්න ඕනේ හරි මේ ටික ලියා ගන්න අතරේ මං අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න හරි මං කියන වචනය මෙහෙම building consonant sound එකකින් start වෙන්නේ very good ඊළඟට table consonant sound very good baby consonant sound very good ඊළඟට elephant vowel sound very good මේ අවබෝධය ඔයාලට තියෙන්න ඕනේ ඉස්සරහා අපි lesson එකක් ඉගෙන ගන්නවා articles කියලා lesson එකක් අද නෙමෙයි තව ටික දවසකින් ඉගෙන ගන්නවා articles indefinite articles and definite articles කියලා lesson එකක් ඉගෙන ගන්න. ඉතින් මේ lesson එක හොඳට තේරෙන්න නම් alphabet එකේ vowel sounds සහ consonant sounds ගැන vowel letters vowel sounds consonant letters consonant sounds ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනි. ඒ lesson එක හොඳටම තේරෙන්න නම්. ඒ නිසා මේ ටික හොඳට මතක තියාගන්න ඕනි හැමදේනම. හරි. consonant දැන් හැමෝටම අවබෝධයක් තියෙනවා vowel sounds කියන්නේ මොනවද vowel letters කියන්නේ මොනවද consonant letters කියන්නේ මොනවද consonant sounds කියන්නේ මොනවද කියලා මම ඊළඟ කොටසට යන්නම් words මොකද්ද ලියා ගන්න බැරි වුණාද හරි මේක ඔයාලට ලියා ගන්න පුළුවන් නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන නැත්නම් රෙකෝඩින් එක බලලා හරිය නැත්නම් එක ක්‍රම තියෙනවනේ නේද ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන තියාගන්නකෝ මේක පස්සේදී ලියා ගන්න පුළුවන් දැනට ලියලා තියාගන්න මොකද ලියන්න ගොඩක් වෙලා ගියොත් ගොඩක් දේවල් ඉගෙන ගන්න බැරි වෙනවා එක දවසකින් ඒකයි. හරි ඊළඟට මම කවුරු හරි කියනවා මොනවා ලියන්න බැරි වුණා හරි පාකරි. හරි. ලියලා ඉවරයිද හැමෝම? Okay. ඊළඟට words start with a consonant sound. මේකත් අර word මෙතෙන්ට s දාලා මෙතෙන්ට s නැති කරන්න ඕනේ හරියට නම්. ව්‍යංජන ශබ්දයකින් පටන් ගන්නා වචන. ව්‍යංජන ශබ්දයකින් පටන් ගන්නා වචන බලමු tree ගස bag බෑගය cat පූසා mat පැදුර hen කිකිලි දැන් මෙතන තියෙන අකුරුත් consonant letters තමයි හරිද මෙතන තියෙන අකුරු consonant letters t p c m h කියන අකුරු පහත් consonant letters තමයි එන sound එකත් consonant sound එකක් consonant letter consonant sound හැබැයි මේක වෙනස් වෙන තැනක් අද කියලා දෙනවා ඔයාලට හරි ලියා ගන්න ව්‍යංජන ශබ්දයකින් පටන් ගන්නා වචන මොනවද ව්‍යංජන ශබ්ද කියන්නේ ස්වර ශබ්ද හැර ඕනෑම ශබ්දයක් ස්වර ශබ්ද කියන්නේ මොනවද අ ඈ ඊ ඌ ඒ ඕ කියන ශබ්ද ටික හරි ලියා ගමු බලන්න ටක් ගාලා මේක පැහැදිලි නේද ඔයාලට consonant sounds වලින් තමයි මේ වචන හැම එකක්ම start වෙන්නේ tree bag cat දැන් මේ එකකවත්
ඕ කියන සවුන්ඩ් එකක් එනවද? නෑ. එහෙනම් කොන්සනන්ට් සවුන්ඩ් එකක් වවල් සවුන්ඩ් එකකින් නෙමෙයි කොන්සනන්ට් සවුන්ඩ් එකකින් ව්‍යංජන ශබ්දයකින් තමයි මේ අකුරු ටික මේ වචන ටික ස්ටාර්ට් වෙන්නේ පටන් ගන්නෙ. tree, bag, cat, mat, hen. මේක ඉංග්‍රීසි වලින් ලියනකොට වඩාත් ගැලපෙන්නේ words start with a consonant sound. මෙතෙන්ට s දාලා මේ s අකුර නැති කරන්න. Words start with a consonant sound එක තමයි වඩාත් ගැලපෙන්නේ. මේකත් ගැටලුවක් නැහැ. Words start with a consonant sound. Words start with a consonant sound. ව්‍යංජන ශබ්දයකින් පටන් ගන්නා වචන. Please raise your hand if you have finished writing. ඔගොල්ලෝ ලියනව නේද? කට්ටිය chat එකට දාන්න. දැන් ඉතින් ඔගොල්ලෝ මේ free class එකක් නෙමෙයිනේ. payment එක කරලා ඔයාලට chat කරන්න පුළුවන්, කතා කරන්න පුළුවන්. හරි. ඊළඟට බලන්න tree කියනකොට මෙතනදී එන්නේ consonant sound එකක්. tree. මෙතනින් start වෙන්නේ consonant sound එකකින්. දැන් ඉගෙන ගන්නවා විශේෂ වචන ටිකක්. vowel letter but consonant sound. ඔන්න විශේෂ වචන ටිකක් ඉගෙන ගන්න යන විට කලින් සමහර අය ඉගෙනගෙන නැතුව ඇති. නමුත් විශේෂ කොටසක්. බලන්න. ස්වර අකුරකින් පටන් ගත්තත් ව්‍යංජන ශබ්දයක් ගෙනෙන වචන. ස්වර අකුරකින් පටන් ගත්තත් නේද? මේ the word starts with a vowel letter but consonant sound. හරි. It sounds consonant. ස්වර අකුරකින් පටන් ගත්තත් ව්‍යංජන ශබ්දයක් ගෙනෙන වචන. බලන්න මේක ප්‍රොනවුන්ස් කරන්න බලන්න මේ වචන දෙක. European country. European country. දැන් මෙතන තියෙන්නේ E අකුර. ඔයාලා අහලා තියෙනවා E කියන්නේ vowel letter එකක් කියලා. හරියට හරි. E අකුර vowel letter එකක්. හැබැයි එන sound එක මොකක්ද? consonant sound එකක්. E කියන්නේ vowel letter එකක් තමයි. හැබැයි ඒ වචනේ start කරනකොට එන sound එක ඇවිල්ලා consonant sound එකක්. ව්‍යංජන ශබ්දයක්. ව්‍යංජන શબ્දයක්. සිංහලෙන් ඕනේ consonant sound එකක්. අපි ඉංග්‍රීසියෙන් මතක තියාගමු. consonant sound එකක්. European country. ඊළඟට one day conference. one එක දවසක සම්මේලනය. එක දවසේ සම්මේලනය. තනි දවසේ එක දවසේ සම්මේලනය. one day conference. මෙතන O අකුර තියෙන්නේ. O අකුරෙන් start වෙන්නේ වචනේ පටන් ගන්න O අකුරෙන්. O කියන්නේ vowel letter එකක්. ස්වර අකුරක්. ඒක ගැටලුවක් නෑනේ. හැබැයි උච්චාරණය කරත් one කියලානේ කියන්නේ නේද? one වා කියන sound එක තමයි එන්නේ. ඒතර වා කියන sound එක vowel sound එකක් නෙමෙයි. ඒක consonant sound එකක්. නේ? වා කියන sound එක ඇවිල්ලා consonant sound එකක්. one day conference. එක දවසේ සම්මේලනය. European country. යුරෝපීය රට. ඊළඟට university. බලන්න මේ වචනේ. ඔයාලා දන්න වචනයක් නේ. දැන් උඩ වචන දෙකද අහලා නැත වුණත් මේ වචනේ අහලා තියෙනවනේ university කියන වචනේ. එතකොට university කියන වචනේ උච්චාරණය කරද්දී එන sound එක vowel the consonant. university කියන වචනේ start කරද්දී ඒක pronounce කරද්දී consonant sound එකක් එන්නේ. ඇයි? you කියන sound එක. you කියන sound එක vowel sound එකක්ද? නෑ. you කියන sound එක vowel sound එකක් නෙමෙයි. vowel sound කියන්නේ e u e o කියන මේ sounds කියන්නේ vowel sounds කියන්නේ. එතකොට university කියන වචනේ කොහොමද vowel sound එකක් වෙන්නේ? හැබැයි අකුර ඒ වචනේ පටන් ගන්න අකුර ඇවිල්ලා vowel letter එක. හැබැයි sound එක consonant sound එකක්. කියන්නේ you කියන sound එක you කියන pronunciation එක කිසිසේත්ම vowel sound එකක් නෙමෙයි. ඒක හොඳට මතක තියාගන්න. ඊළඟට uniform කියන වචනේත් ඒ විදිහමයි අකුර vowel letter එකක්. නමුත් sound එක consonant sound එකක්. ලියා ගන්න හැමෝම මේ ටික. ඊටමත් වටිනම දෙයක් කියලා. ඔයාලා මේ lesson එක තුල
ඉගෙන ගන්න සමහරු අලුතෙන් ඉගෙන ගන්න දෙයක් වෙන්න පුළුවන් මේ කොටස. vowel letter but consonant sound. letter එක vowel හැබැයි sound එක consonant. sound එක ඇවිල්ලා consonant. මේක වැදගත් වෙන්නේ article කියන lesson එක ඉගෙන ගනිද්දී. articles කියන lesson එක ඉගෙන ගනිද්දී තමයි මේ ටික ඉතාමත් වැදගත් වෙන්නේ. නිසා දැනට මේ ටික හොඳට මතක තියාගන්න එක ඉතාමත්ම වැදගත්. consonant letter but vowel sound. letter එක consonant ව්‍යංජන අකුරකින් පටන් ගන්නෙ. හරි වචන ටික පටන් ගන්න ව්‍යංජන අකුරකින්. හැබැයි එන sound එක ඇවිල්ලා vowel sound එක. හිම වචනක් තියෙන්න පුළුවන්ද කියලා ඔයාලට දෙන්න පුළුවන්. letter එක තියෙන්නේ consonant හැබැයි sound එක vowel. එහෙම වෙන්න පුළුවන් බලමු. මෙන්න බලන වචනේ. මෙතන මේ සිංහලෙන් මේක වැරදි ඈ. ඒක එච්චර සිංහලෙන් මං කියන්නම්. සිංහලෙන් මේක නෙමෙයි. සිංහලෙන් තේරුම ඇවිල්ලා honest man. මේක honest නෙමෙයි ඈ. horse කියනකොට වගේ හොයන්න නෙමෙයි honest. ඕ කියන h අකුරෙන් පටන් ගත්තම මෙතන h අකුර silent වෙනවා. honest. h අකුර silent වෙනවා. pronunciation එක ඇවිල්ලා honest man. honest man කියලා කියන්නේ අවංක මිනිසා කියන අදහස. අවංක මිනිසා. honest කියලා කියන්නේ අවංකනේ adjective එකක්. නාම විශේෂණ පදයක්. honest අවංක. honest man අවංක මිනිහා. honest girl එහෙම එකක් තියෙනවද දන්නේ නැහැ වචනය. honest man අවංක මිනිසා. ඊළඟට හරි මම මේක ක්ලියර් කරනවා. ඔයාලා මෙතෙන්දී මේක දාන අවංක මිනිසා කියලා දාන අනිවාර්යයෙන්ම මම මේක ක්ලියර්. හරි ඊළඟට අව දැන් hour නෙමෙයි ඈ. දැන් සමහරව 1 hour කියලා කියනවා. මම 1 hour වලින් එන්නම් කියලා මට ඇහිලා තියෙනවා. අපිට ඇහිලා තියෙනවා 1 hour නෙමෙයි. h අකුර තමයි. h අකුරෙන් තමයි පටන් ගන්න. h කියලා කියන්නේ consonant letter එකක් තමයි. හැබැයි එන sound එක මොකක්ද? vowel sound එක. අව hour නෙමෙයි. ඉන්දියාවේ නම් කියනවා hour කියන්නේ. 1 hour වලින් එන්න. අව r අකුර එහෙම ප්‍රොනවුන්ස් කරන්න එපා. ඇහෙන ප්‍රොනවුන්ස් කරන්න එපා. අව හරි hour නෙමෙයි අව. එතකොට h අකුර consonant letter එකක්. දැන් උඩ තියෙන ව්‍යංජන අකුරකින් පටන් ගත්තත් ස්වර ශබ්දයක් ගෙනෙන වචන. FBI agent. FBI ඒජන්තවරයා. එතකොට FBI agent කියලා ගත්තට පස්සේදී FBI කියන කොටස ප්‍රොනවුන්ස් කරද්දී දැන් අකුර ඇවිල්ලා consonant letter එකක්. අකුර ව්‍යංජන අකුරක්. හැබැයි එන sound එක මොකද්ද? ඒ කියන sound එකනේ. FBI. SMS කියන්නේ SMS කියන වචනය අරගන්නවා. කියන sound එකේ. ඒතකොට කියන sound එක vowel sound එකක්. consonant sound එකක් නෙමෙයි vowel sound එකක්. අකුර consonant එකක්. 18-year-old man. මෙතන මතක තියාගන්න 18 years old man වෙන්නේ නැහැ. සමහරවිට කියන 18 years old man. මෙතන adjective එකක් විදිහට තමයි 18-year-old කියන එක හැසිරෙන්නේ. එතකොට ඒක plural වලින් තියන්නේ නැහැ. දැන් අර දත් බුරුසුව කියද්දී teeth brush කියන්න එපා ඕන්න. අපි කියන්නේ tooth brush කියලානේ. ඒකට හේතුව tooth කියන කොටස නාම විශේෂණ පදයක් නැත්නම් adjective එකක් විදිහට හැසිරෙන නිසා අපි කවදාවත් ඒක බහුවචනෙන් තියන්නේ නැහැ. teeth brush නැත්නම් දත් බුරුසුව කියද්දී අපිට හිතනවානේ teeth brush කියලා. මොකද දත් වලට අපි කියන්නේ teeth කියලානේ. දත බුරුසුව වෙන්න බෑ tooth brush නෑ. tooth brush තමයි හරි වචනේ. හැබැයි එතනදී tooth කියන වචනේ හැසිරෙන්නේ adjective එකක් විතර. ඒ නිසා මෙතනත් 18 years old man නෙමෙයි 18-year-old boy. අවුරුදු 18ක් වයස ඇති කොල්ලා. මෙතනදී 18 කියලා ප්‍රොනවුන්ස් කරද්දී එන sound එක ඇවිල්ලා vowel sound එකක්. ඉතින් මම වැදගත්. මෙතෙන්ද මේ යුරෝපීය රට කියන වචනේ වෙනුවට අවංක මිනිසා කියලා දාගන්න. honest man our FBI agent. හරි. මම විනාඩියක කාලයක් දෙනවා ඔයාලට මේ ටික ලියා ගන්න. start වෙන්නේ consonant letter එකකින්. නමුත් sound එක ඇවිල්ලා vowel sound එකක්. sound එක ඇවිල්ලා vowel sound එකක්.